ආයුබෝවන් සුබ උදැසනක් දවසේ ප්‍රථම ප්‍රවෘත්ති විකාශයෙන් මම යුගන්ති මයුරිකා ප්‍රථමයෙන් පුවත් සිරස්තල ජන ජීවිත යථාතත්වයට පත්වවද පාසල් සහ උපකාරක පන්ති තව දුරටත් වසා තැබේ අගමැතිගෙන් නිවේදනයක් ජනතාව බිල්ලට දී පවතින තත්වයේ හමුවේ කිසිසේත්ම මැතිවරණයකට යාම සුදුසු නොවන බව සජිත් කියයි කොරෝනා තුරන් කරන්න තව බොහෝ කලක් යයි ආරක්ෂාවයි වැදගත් පොදු ප්‍රවාහනය සාමාන්‍ය ජනතාවට තව සති දෙකක් බැහැ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් කියයි රට යථාතත්වයට පත් කිරීම සම්බන්ධයෙන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා මාධ්‍යට විශේෂ නිවේදනයක් නිකුත් කළා कोरोना रोगे पालने कर क्रमिक समाज जन जीवित आरंभ किरीम संबंधेन अग्रामात्य महिंद राजपक्ष महताब सिंह मातिट विशेष निवेदन अग्निकूत कर तिबुना एम निवेदन मगिन दक्वेने कोरोना वायरस रोगे यम पालने कट अटत किरीम समग एंदर नीतिय लेहल किरीमट आरंभ कर तिबवाई मुलू रटपुरा एंदर नीतिय तादिन मक्रात्मक वद एतम पिरिस रेक्यामन सह सेवावान वन निरत बु अतर रट सामान्य तत्व पत् किरीम अनुवेन अदहस करान्ने मुल सिटम पवति एम तत्व्यान टिकन टिक व्याप्त किरीमे क्रिया निरोधायन दिखम नियति वशेन पीसीआर परीक्षण सिदुकिरीम निरंतरेन क्रियात्मक वनात्र इदिरेदी आवश्यकताव्यक् एति बहुत एतम प्रदेश उदकरा किरीमटात पोलिस बल प्रदेश तुल एंदरु नीतिय पनवीमटात क्रियाकरण बव अग्रामात्यवरया सिय निवेदनेन वडितुरटात तन वासितिनवा कोरोना रोगे पालने किरीम सधा सौख्यांशयट आरक्षकांशयट लबुनु सहयोगय रट सामान्य तत्वयट पत् किरीमे क्रियावलियटात लबेनु वेतई तमन अपेक्षा करन बवई अग्रामात्यवरया तन वासितिये कोविड-19 वायरस मर्दने की रिमसंधाव पेबरवारी मासे सिटे में तकवार राज्य विसिन गणुले भूपियवर संबंधेन साउथ के आमातेवरी विसिन जनतावटे वहां महिले कले युद्धमाव हिटक वाक्रा मातेरोनेर विक्रमसिंह महताप अवसन बा ए समाज माते उसे विशेष प्रकाश शक्ति दुकरमें रोग व्याप्ति पालने की रिमसंधा समाज दुरस्थ भावे हेम रटकम वागे क्रियात्मक वेनवा अपे रटे दें क्रमाक्रमे मे दुरस्थ भावे अडुकरमीन यानवा परीक्षण वेड नुकर दुरस्थ भावे अडुकल होत सितनोट वडा अर्बुदकारी तत्वेक एतिवेन्न पुलुवा फेब्रुवारी मासे सिट मे दक्वा अप मे संबंधें गत पीवर मनवाद मे पिलिबंद सियलु करुणु जनता इदिरिपत् किरीम सौख्यमतिमेगे वगकीम मे सियलु कटियुतुवल व्युत्त भावय विनिविध भावय तिबियतु मे उदावी अत्ते जनतावगे जीवित पिलिबंद प्रश्नयक जीवित समग सेल्लम किरीमट इडदीमट अपट बह वसंगतय संबंध पीवर गणीम संधा लोक बैंकुव अपे रट वेनुवेन मुदल वेंकर तियेनो ए निसा मे पीवर गणीम संबंधें किसुदु मूल्यमय प्रश्नयक नति බවත් මා පෙන්වා දෙන්නට කැමති මේ උදායතිවි අර්බුදය රජයේ සේවකයන්ගේ මාසයක වැටුප් බිලෙන් විසඳා ගන්න හැකි තරම් සුළු එකක්ද අප දේශපාලන වාසි නොක්තකා රට වෙනුවෙන් මේ කැපවීම කරනවා ඒ ආයුරින්ම කටයුතු කිරීම රජයේද වගකීමක් බව මා පෙන්වා දෙන්නට කැමති අර්බුදය ලිහිල් කරගත හැක්කේ එසේ කටයුතු කිරීමෙන් පමණි जनता बिल्लट दी पवतीन तत्व हमे किसी मेतिवरण याम सुन पव समी जनबल वेगे नायक सजित प्रेमदास महता पवसनवा ए मातवता हस्तकुमीन जनता बलापुरत्वेन्ने निवेरदि पिरिसिंदु विसंदु नमुत ए वेनुवट जनतावट लबिलति वेन्ने इतामत्म अविनिश्चित अदहस अविनिश्चित उपदेश एक पत्तकिन कियनवा रटम विवृत करनवाई कियला हेमोटम रस्सावलट यन्नेई कियला हबै तवत् पत्तकिन सौख्य सेवा अध्यक्ष करनालतुमा कियनवा सति देहेकटवत् पोदु प्रवाहन पद्धतिय सीटीवी बस रथ प्रवाहन सेवाव क्रियात्मक करन्न एबै कियला दुम्रिय सेवाव क्रियात्मक करन्न एबै कियला एतकोट कोहोमद अपे रटे जनताव तमंगे सेवा स्थान करा यन्ने प्रवाहने हटियट कुमना कारिंद एयाय गमन करन्न රස්සාවට පයින් යන්නේ කියන අදහස මේ ලබා දෙන්නේ. ඒ නිසා රජයෙන් මම ඉල්ලීමක් කරනවා කරුණා කරලා මේ අවිනිශ්චිත ප්‍රකාශ නොමැතිව හැමෝම සාකච්ඡා කරලා පැහැදිලි විසඳුමක් රටේ ජනතාවට ලබා දෙන්න. මේ වගේ පරස්පර
උපදෙස් ලැබෙනකොට රටේම ජනතාව හිතනවා ආණ්ඩුවේ මධ්‍යම ස්නායු පද්ධතිය හරියට ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියලා. ඒ නිසා රටේ ජනතාව බලාපොරොත්තු වෙන්නේ තිරසර පිළිතුරු. මැතිවරණ පැවැත්වීමේ කඩිකුලක් වූ නිසා රටේ ජනතාව මරණ මංචකයේ කරාගෙන යන්නට. ඔබතුමන්ලාට ලොකු උනන්දුවක් ඇති, ලොකු ආශාවක් ඇති ඉක්මනින්ම මැතිවරණය පවත්වා. මොකද දැන් දැන් හැමෝටම තේරෙනවා එන්න එන්න තත්ත්වේ භයානකයි. ඉතින් එන්න එන්න තත්ත්වේ භයානක වීමට පෙර මිනිස්සුන්ව මරමුවට පත් කරලා මිනිස්සුන් ආසාදනයට පත් කරලා මේ මැතිවරණ කඩිකුලක්කෝ වහම නතර කරා. රටක් විවෘත කරනකොට මේක ක්‍රමානුකූලව විවෘත කරා. සෞඛ්‍ය බලධාරීන්ගෙන් අවසරය ගන්න. සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජනරාල්තුමා දන්නේ නැත්නම් මේ රට විවෘත කිරීම පිළිබඳව එතුමා දැනුවත් කරා. විධිමත්ව විසඳුම් රටේ ජනතාවට ලබා දෙන්නේ කියලා මම ඉතාමත්ම කරුණාවෙන් රජෙන් ඉල්ලීමක් කරනවා. කොළඹ ගම්පහ කළුතර පුත්තරම යන දිස්ත්‍රික්ක හැර සෙසු දිස්ත්‍රික්කයන් 21ක් සඳහා අද අලුයම පහට ඇඳිරි නීතිය ලිහිල් කළා. ඇඳිරි නීතිය ලිහිල් කිරීමත් සමග අද දිනේ රට තුල කටයුතු සිදුවන්නේ කෙසේද යන්න සහ පවතින නීතිමය තත්ත්වයේ කෙසේද යන පිළිබඳව නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා මාතිට මෙලෙස අදහස් පළ කළා. රාජකාරී වාර්තා කරන සෑම රාජ්‍ය හෝ පුද්ගලික අංශයේ සේවකයෙකු සතුවම තමන් යම් ආයතනයක සේවය කරන බවට සනාත කරන යම් ආකාරයක හැඳුනුම් පතක් එමත් නැත්නම් යම් ලේඛනයක් තිබිය යුතුයි. එසේ නැතිනම් තමුන්ගේ පුද්ගලින් ලියාපදිංචි කිරීමේ හැඳුනුම් පතේ හෝ ඒ වෘත්තිය ගැන සඳහන් වෙලා තියෙන්න ඕනේ. ඊට අමතරව තවත් ලේඛනයක් ඔවුන් බාරේ තිබිය යුතුයි. යම් අවස්ථාවකදී පොලිසියට පරීක්ෂා කිරීමට ඔවුන්ට එදින නැත්නම් එම කාලය තුල තම සේවා ස්ථානයේ වෙත වාර්තා කළ යුතු බව තමාගේ ආයතනයේ ප්‍රධානියා උපප්‍රධානියෙක් නැත්නම් අංශ ප්‍රධානියෙක් හෝ යම් කිසි තැනැත්තෙක් මගින් නිකුත් කරන ලද මෙම ලියවිල්ල කොලයකින් යුතු එහෙම නැත්නම් කඩදාසියකින් යුතු ලියවිල්ලක් වීමටම අවශ්‍ය වන්නේ නැහැ. එය ඉලෙක්ට්‍රොනික මාධ්‍යෙන් එහෙම නැත්නම් Viber WhatsApp මාධ්‍යෙන් තමාගේ ස්මාර්ට් දුරකථනයක තිබෙන ලියවිල්ලක් වත් එය බාර ගැනීමට හැකියාව තියෙනවා. ඊට අමතරව ඉදිකිරීම් ක්ෂේත්‍රයේ කටයුතු ආරම්භ කිරීමට හැකියාව තිබෙනවා. නමුත් ඒ සඳහා නිර්ණායක නිකුත් කර තිබෙනවා. ඒ වගේම විශේෂයෙන්ම බියුටි පාලර් ඒ වගේම සැලුන් විවෘත කිරීමේ හැකියාව තිබෙනවා. ඒ සඳහා අදාළ ප්‍රදේශයේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීවරයා විසින් යම් ආකාරයක අවසරයක් ලබාගෙන එම නිර්ණායක වලට අනුව කටයුතු කළ යුතුයි. සුපිරි වෙළඳසැල් ඒ වගේම පාරිභෝගිකයින් වෙත වියලි ආහාර බීම වර්ග නිකුත් කිරීමේ වෙළඳසැල් විවෘත කිරීමේ හැකියාවක් පවතිනවා. හෙට දිනේ සිට පිසූ ආහාර සපයන හෝටල් හෝ එවැනි ආයතන විවෘත කිරීමට අවසර ලැබෙන්නේ නැහැ. ඇඳිරි නීතිය පවත්වාගෙන යන අතරතුරම මෙසේ විවෘත කරන අවස්ථාවකදී තමාගේ ජාතික හැඳුනුම් පතේ අංක භාවිතා කරමින් යම් තැනැත්තෙකුට පිටතට යාමට හැකියාව තිබෙනවා. නමුත් එසේ යා යුත්තේ තමාගේ ආසන්නම වෙළඳසැලට පාගමනින් පුද්ගලික වාහන භාවිතා කිරීමට අවසර ලබා දෙන්නේ නැහැ. විවෘත කරන සෑම වෙළඳසැලකම ආයතනයකම ජනතාවට අත්පිරිසිදු කර ගැනීමට අවශ්‍ය පහසුකම් විශේෂයෙන්ම ඒවාට අනුගතව නොවන ආයතන තිබෙනවා නම් ඒවා සම්බන්ධයෙන් නිරෝධායන රීතීන් යටතේ කටයුතු කර තහනම් කිරීමට වසා දැමීමට පියවර ගැනීමට සෞඛ්‍ය බලධාරීන්ටත් පොලිසියටත් සිදු වෙනවා. සතිපොළ දිනපොළ ඒ වගේම සමූහ වශයෙන් ඒකරාශී යම් ආකාරයක වෙළඳාම් කටයුතු බාහිර වශයෙන් සිදු කරන ස්ථාන ආරම්භ කිරීමට අවසර ලැබෙන්නේ නැහැ. ඒ වගේම කාය වර්ධනාගාර ෆිට්නස් සෙන්ටර්ස් ජිම් සහ සම්බාහන ආයතන විවෘත කිරීමට අවසර ලැබෙන්නේ නැහැ. ඒ වගේම සමාජ ශාලා විවෘත කිරීමට අවකාශ ලැබෙන්නේ නැහැ. බස්නාහිර පළාත තුල පමණක් දසදහසකට ආසන්න සංඛ්‍යාවක් පොලිස් නිලධාරීන් නිල ඇඳුමින් මෙන්ම සිවිල් ඇඳුමින් මේ කටයුතු අධීක්ෂණය කිරීමට යොදවා තිබෙනවා. අද දිනේ ජන ජීවිතය ක්‍රමිකව යථාතත්වයට පත් කිරීම ආරම්භ වීමත් සමග ජනතාව ක්‍රියා කළ යුතු ආකාරය සම්බන්ධයෙන් සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නාරච්චි මහත්මිය, සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජෙනරාල් විශේෂඥ වෛද්‍ය නිල් ජාසිංහ මහතා සහ යුද හමුදාපති ලුතිනල් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා මෙලෙස අදහස් පළ කළා. රජය සහ පෞද්ගලික ප්‍රවාහන පහසුකම් සපයලා තියෙද්දී මේ ප්‍රවාහන පහසුකම් හුදෙක්ම සපයා තිබෙන්නේ මේ ආකාරයෙන් රැකිරක්ෂාවල අර දන්වා ඇති ප්‍රමාණයන්ට ගමන් කිරීම සඳහා පමණක් මිස තමුන්ගේ පෞද්ගලික කාරණා සඳහා ප්‍රවාහන පහසුකම් භාවිතා කරමින් යෑමට නෙමෙයි. ඉතින් ඒක හින්දා විශේෂයෙන්ම ඒ දුරස්ථභාවයන් රැක ගැනීමට හැකියාවක් ලැබෙයි. ඒ ආකාරයෙන් පාවිච්චි කරොත් සතිය ආරම්භයේදී සෑම පුරවැසියෙක්ම තවදුරටත් අරමුණක් කරගත යුතුව තිබෙනවා.
මේ කොවිඩ් ආසාදිතයෙක් නොවන බවට ආසාදේ නොවන ආකාරයෙන් ජීවත් වීමට වග බලා ගැනීමට ඒක ඔබගේ යුතුයකමක් සහ ඔබගේ වගකීමක් වෙනවා රට විවෘත කිරීමෙන් රජයක් විදිහට අපි බලාපොරොත්තු වෙන්නේ කාරණා දෙකක් මේ පළවෙනි කාරණය තමයි අපේ ආර්ථිකය හිමින් හිමින් ආර්ථිකය පණ ගැන්වීමට අවශ්‍ය උද්ගලික අංශය විවෘත කිරීම දෙවෙනි කාරණය එම ආර්ථිකය පණ ගැන්වීම සඳහා අවශ්‍ය කරන කටයුත්ත සිදු කිරීමට රාජ්‍ය යාන්ත්‍රණය ක්‍රියාත්මක කිරීම ඒ නිසා අපි ඔබෙන් බලාපොරොත්තු වෙන්නේ නැහැ සියලු දෙනාම හෙට නගරයට පැමිණිලා අනවශ්‍ය කාරණාවලටත් නගරවලට පැමිණීම අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ ලිහිල් කිරීම කරන අතරේ අනිවාර්යෙන් මේ කොවිඩ් 19 රෝගය තවදුරටත් පාලනය කිරීමේ ක්‍රියාදාමයේ දිගටම ගෙන යෑම වැදගත් වෙනවා මොකද මේකෙන් අදහස් වෙන්නේ කොවිඩ් 19 රෝගය සම්පූර්ණයෙන් ශ්‍රී ලංකාවෙන් තුරන් වෙලා කියලා මේ සඳහා විශාල කාලයක් ගතවන්නට පුළුවන් ඇඳෙන නීතිය ඉවත් කළද සුරසල් විවෘතව තිබීමේ කිසිදු අවශ්‍යතාවයක් මේ මොහොතේ නොමැති බවත් එලෙස විවෘතව තබන්නේ රජයේ විසින් ගනු ලබන නිසැක ක්‍රමවේදයකට අනුව බවත් සුරපතු කුමසාරිස් කපිල කුමාරසිංහ මහතා පවසනවා දිවයින පුරා කොවිඩ් 19 වසංගතය පාලනය කිරීමේ උපක්‍රමයක් හැටියට විවිධ කාල සීමාවන් සඳහා වගේම එක දිගටම බලපෑවෙන පරිදි ඇඳිරි නීතිය පනවනු ලැබුවා. මේ ඇඳිරි නීතියට පරිබාහිර වශයෙන් තවත් නීතියක් පනවනු ලැබුවා. ඒ යටතේ දිවයින පුරා ක්‍රියාත්මක වන සියලුම මත්පැන් විකිණීමේ බලපත්‍රලත් ස්ථාන නැවත දැනුම් දෙනතුරු වසා තැබීමට නියෝග කළා. මේ අනුව අද දක්වාම ඇඳිරි නීතිය බලපෑතු සමස්ත කාලය තුළම බලපත්‍රලත් ස්ථාන පැවතියේ වසා තිබුණු තත්ත්වයක. දැන් සඳුදා ඒ කියන්නේ හෙට දිනේ රටේ ඇඳිරි නීතිය ඉවත් වෙනවා. නමුත් එම කාල සීමාව තුළ බලපත්‍ර සුරාබදු බලපත්‍රලත් ස්ථාන විවෘත කරනවාද නැද්ද යන සම්බන්ධයෙන් බොහෝ දෙනෙක් සුරාබදු දෙපාර්තමේන්තුවෙන් විමසීම් කරනවා. තවදුරටත් සුරාබදු ස්ථාන වැසීමේ නීතිය එලෙසම වළංගු වෙනවා රජයේ විසින් ඒ සම්බන්ධ විශේෂ නියෝගයක් නිකුත් කරන තෙක් මේ සම්බන්ධයෙන් බලාපොරොත්තු සිටින රජයේ විසින් ගනු ලබන නියෝගය දිවයින පුරා ක්‍රියාත්මක කරන්නට ආණ්ඩුව මැතිවරණ කටයුතු සඳහා මහ ඇමතිවරුන්ට වාහන ලබා දීමට කටයුතු කිරීම රටේ ජනතාව වසංගත රෝගීන් මිදීමට දරන උත්සාහය හැල්ලුවට ලක් කිරීමක් බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුන්නෙත්ති මහතා පවසනවා. ඒ මැතිවරණ කොමිසම වෙත පැමිණිල්ලක් ඉදිරිපත් කිරීමට පැමිණීමේ නඩතුරුව මාධ්‍යවේද අදහස් දක්වමින් මැතිවරණ නීතිය අනුව දැනට රටේ වළංගුතාවයේ තියෙන්නේ කැබිනට් මණ්ඩලයේ පමණයි. කැබිනට් මණ්ඩලයේ වුණත් ඔවුන් අපේක්ෂකයන් හැටියට මැතිවරණකදී අපේක්ෂකත්වයේ වෙනුවෙන් ඡන්දෙ ඉල්ලන්න රාජ්‍ය දේපළ පාවිච්චි කරනවට අපි කැමති නැහැ. නමුත් කැබිනට් ඇමති ධූරයේ තියෙන නිසා අඩුතරම ඒක යම් හෝ සාධාරණීකරණයක් කරන්න පුළුවන්. නමුත් රාජ්‍ය ඇමතිවරු රොත්තකට රටේ සල්ලි, මහජනතාවගේ සල්ලි, වාහනයට විතරක් නෙමෙයි, ඉන්ධන පහසුකම් සහිතව රියදුරෙකුත් එක්ක මේ ඔක්කොම දෙන්නේ කොහොමද? දැන් ආණ්ඩුව එක පැත්තකින් සල්ලි නැහැ, නඩත්තු වෙන විදියක් නැහැ, මැයි මාසේ පඩිය ගෙවා ගන්න විදියක් නැහැ කියලා ඉවරලා. ජනතාවගේ රජයේ සේවකයින්ගේ පඩියෙන් දවසක කීයක් හරි ඉල්ලනවා. ඉඟා කනවා. දවසක පඩිය හරි දෙන්න කියලා. අනිත් පැත්තෙන් රාජ්‍ය ඇමතිවරුන්ට දෙනවා තමන්ගේ නිල නිවාසයි වාහනයි පාවිච්චි කරන්න. මේ වාහන කියලා කියන්නේ මේ අපි සාමාන්‍ය පාවිච්චි කරන වාහන නෙමෙයි. BMW, V8 වගේ වාහන සාමාන්‍යයෙන් කුලියට ගත්තොත් අරුතරමේ ලක්ෂ 3ක් විතර වෙනවා මාසික කුලියක් ගත්තොත් මේ වාහනය. කුලියට ඇත්තට ගන්නවා. දැන් මේ වාහනයට අමතරව ඉන්ධන සහනයක් ලැබෙනවා උන්ට. ඉන්ධන කූපන් එක හම්බෙනවා. ආණ්ඩුව කියන්නේ අපි ලක්ෂයක් අය කරගත්තයි කියන්නේ අර ඒ දෙන එක සාධාරණ දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.